ඉන්නකෝ මම ඉක්මනට එන්නම්. නංගා මේසයටත් එක්ක ගන්න. හා ඔක්කාර මේ පිටවන් කියලා මීටර ටික අර එළියෙන් මේසයට එක්ක බලන්න. ඇයි ඔක්කේ හා ඔක්කේ අක්කේ එයි නංගි. අද මල්ලි මායි කෑමක් හදන්නද? එහෙනම් දෙන්නත් එක්ක පුරුදු වෙන්නත් එක්ක හදන්නකෝ. හැබැයි රසට තියෙන්න ඕනේ. හා මං ඔය ටික ගන්නත් නම් ගෙවා ගිහිල්ලා අත් දෙක එහෙම හොදාගෙන හදන්න පටන් ගන්නවා. හා මල්ලි ඇයි ඔක්කේ අද ඔයයි මමයි තමයි කෑමක් හදන්නේ. කෝ තාම මොක හදලා ඉවර නැද්ද? වතුර ටික දාන්න විතරයි අක්කි තියෙන්නේ. මම වතුර ටික දාන්නම්කෝ. මල්ලි මම මේ ටික කපනකම් ඔයා මේ ටික තම්බන්න ලොකු භාජනය අරන් එන්නකෝ. අක්කේ මං ගෙනාවා. මෙතනින් තියන්නකෝ මල්ලි. අක්කේ මා සුද්ධ කරන්න. මම මේක සුද්ධ කරන්නම් මල්ලි. ඔයාට පුළුවන් ද එළියෙන් චූටි ලිපක් හදන්න ගිහිල්ලා? පුළුවන් අක්කේ. මල්ලි පරිස්සමට හා
හදලා මොකක් කපන්නද? හා එහෙනම් චූටි පිහි අරගෙන පරෙස්සමට කපන්නකෝ. අක්ක මේකක් දාන්න ඕන. මල්ලි මම මේ ටික අරන් එනකන් ඔයා ගිහලා ටක් ගාලා ලිපපත්තු කරන්නකෝ. අක්කේ ලිප්පත්තු කරලා ඉවරයි. අක්කේ සුළුන් කපලා ඉවරයි. කොහෙනම් දෙන්න මල් ලුණු ටික කපන්න. මං කොටන්න. ඔයා ගිහිල්ලා මඤ්ඤොක් එක තැම්බිලාද බලන්න. තැම්බිලා නම් බාන්න. අක්කේ තැම්බිලා. එහෙනම් අරන් ගිහින් අර මේසෙට තියන්නකෝ. ඕකේ. මල්ලි ගිහින් අක්කව එක්කන් එන්න කෑම ලෑස්ති කියලා. ඕකේ. මේ දෙන්න එකතු වෙලා රස කෑමක් හදලා තියන්නේ. රසයි දක්කේ? මේ හොඳට හදලා දෙන්න.